අවශ්‍ය ද්‍රව්‍ය අමු වෙරළු ගෙඩි 30ක් පමණ, සීනි ග්‍රෑම් 150ක්, මිරිස් කුඩු, ලුණු, කහ, කෑලි මිරිස්, සියඹලා, වෙරළු තම්බා ගැනීමට වතුර. දැන් මේ පිරිසුදු කරගත්ත වෙරළු ටික මැටි භාජනයකට දානවා. තැම්බෙන්න අවශ්‍ය ප්‍රමාණයට ලුණු ස්වල්පයක් දානවා. වතුර. ඊපස්සේ මේක තමුන්ගේ කැමති විදිහට පාවිච්චි කරන්න පුළුවන්. කැමති නම් හොඳටම තම්බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් තරමක් හයිය ගතියට ගන්නත් පුළුවන්. ඒ නිසා දැන් අපි තම්බා ගමු. දැන් වෙරළු හොඳට තැම්බිලා හොඳට පුපුරලා තියෙනවා. ඒ නිසා මම මේ ලිප ඕෆ් කරලා වෙරළු ගෙඩි ටික වෙන භාජනයකට දාගන්නවා. ඊට පස්සේ මේ තැම්බිච්ච වතුර ටික මම අහක දාන්නේ නැහැ. මේ ටික නැවතත් පාවිච්චි කරනවා. නැවතත් ඇතිලිය ලිපේ තියාගෙන පොඩ්ඩක් රත් කරගන්නවා. සීනි පාවිච්චි කරන්නේ තමන්ගේ රසයේ හැටියට. කැමති නම් කෙනෙකුට මීට වඩා සීනි පාවිච්චි කරන්න පුළුවන්. මම පාවිච්චි කරන්නේ මේ සීනි ග්‍රෑම් 150යි. මෙතන තියෙන්නේ වෙරළු ගෙඩි 30ක්. මෙතන බර ග්‍රෑම් 250කට පොඩ්ඩක් වැඩි. ඉස්සෙල්ලා අපි සීනි ටික දාගන්නවා. සීනි ටික දාගෙන ඒක උණු කරගන්නේ මේ වෙරළු තම්බපු වතුර ටිකෙන්මයි. පොඩ්ඩක් කහට ගතිය වගේ තිබ්බත් සීනි දැම්මම මේක හරියනවා. ඊළඟට මේ පළතුරේ තියෙන හොඳ ගුණදායක කොටස තමයි අපි මේ තම්බලා ඉවත් කරන්නේ. ඉතින් ඒක නිසා ඉවත් කරන්න ඕනේ නැහැ. මේක ටිකක් කල් තියාගන්නත් පුළුවන් පරිරක්ෂිත ආහාරයක්. ඒ නිසා මම සීනි ටික උණු කරගන්නේ මේ වෙරළු තම්බපු වතුරෙන්මයි. පොඩ්ඩක් මම තව චුට්ටක් දානවා. සීනි ටික හොඳට දිය වුණාම ඊළඟට අපි එකතු කරන්න ඕනේ විනාගිරි ටික. විනාගිරි සීනි පරිරක්ෂිත කාරකනේ. ඒ නිසා මේක ටික කාලයක් තියාගන්න පුළුවන්. දැන් මම වෙරළු තම්බපු වතුර චුට්ටක් දාලාම මේක පොඩ්ඩක් පොඩි කරගත්තේ. ඒ ටික මේකට එකතු කරනවා. ඊළඟට සීනි කුණු වෙනවා. දැන් මිරිස් කුඩු මේසේ හැඳි දෙකක් මේ දේවල් තමන්ගේ රස අනුව වෙනස් කරගන්න පුළුවන්. ඊට කහ කුඩු කෑලි මිරිස් තේ හැන්දක් පමණ ටිකක් දාමු. දැන් ලුණු දානකොට ඉස්සලා වෙරළු තම්බන්න ලුණු පාවිච්චි කරානේ. ඒ නිසා නැවතත් ලුණු දානකොට හොඳ පරිස්සමෙන් දාන්න ඕනේ. වැඩිපුර දාන්නේ නැහැ. පොඩ්ඩක් රස බලලා ඊට පස්සේ ස්වල්පයක් තව එකතු කරගන්න. දැන් හොඳට පැණි ටික උණු වෙලා උකු ගතියක් ඇවිල්ලා තියෙනවා. ඊළඟ ඒ වෙලාවේදී අපි වෙරළු ගෙඩි ටික එකතු කරලා
පොඩ්ඩක් හැන්දෙන්න මේ වෙරළු පොඩි වුණාම රසයි. ඒ නිසා චුට්ටක් හැන්දෙන්න අපි පොඩි කරනවා. දැන් මේ අපි අද හදන වෙරළු අච්චාරුවේ පෝෂණ ගුණය තියෙනවා. මොකද අපි තඹපු වතුර ටිකවත් අපතේ ඇරියේ නෑ. පොඩි ප්‍රමාණයක් තමයි අහක ගියේ. මේක මේ ද්‍රාවණය හොඳින් හිඳිලා වෙරළු ගෙඩි වලට රසය අල්ල ගන්නකම් ටිකක් වෙලා හැඳි ගන්න ඕනේ. මේ තියෙන්නේ අපි හදාගත්ත වෙරළු අච්චාරුව. අලුත් වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. අයිබෝවන්.